දැන් තමුසෙට ඌව දෝන මාව දෝන කියනවාකෝ. ආ මාව ඕන. ආ මාව ඕන නම් මොකටද ගෑණි ඌ එක්ක මැහෙත් කරන්නේ? ආ හරි ඊවලින් වැඩක් නෑ. මද මම මේකෙන් දෙක එකක් විසඳ ගන්නවා. හරි. ඔව්. ආ ඔව් මම නම්බර් ඉල්ලගත්තද? ආ කෝල් එකකුත් ගන්නවා කිව්වද? ආ අද මේ දෙක එකක් විසඳ ගන්නවා. එක්ක උඹගේ නැත්නම් උඹ මගේ. හරි. මෙතනින් ඉවරයි ඒක නා. හරි. හරි. අද විසඳගත්තට පස්සේ බලාගමු ඈ. හරි. හරි. දැන් ඔව් හරි. කෝල් එකක් ගන්න ඕනේ මට. හරි. මං තියෙනවා මට වැඩක් නෑ. හරි. හලෝ. අම්මට උඹද? අම්මට තෝ අහු වෙනකන් තමයි යකෝ හිටියේ. ඔව්. තෝ මොකද යකෝ මම සුදු දෝණියෙන් කැමැත්ත දාලා තියෙන්නේ? කන පැලෙන්න දෙන්න එතකොට දාලා බතලයා. අම්මට මගේ තරන් උඹ කන පැලෙන්න දෙන්නේ. අම්මට තෝ කවුද යකෝ මම සුදු දෝණියෙන් කැමැත්ත දාන්න? අම්මට සිරි වරෙන් යකෝ පහළම ගාවට සෙට් එක එක්කන් එන්නේ තොට ගහන්න සෙට් එක එක්කන් එන්නේ. අම්මට වරෙන් යකෝ තලපන් තෝගේ යට එක තලා පාර කන පැලෙන්න දෙන්න උඹට නෑනේ. වරෙන් පාලම ගාවට වරෙන් අද හරි පාලම ගාවට වරෙන් වරෙන්. අපි මේ ටක් ගාලා වරෙන් කරන්න වලියක් තියෙනවා ටක් ගාලා වහන්න ගෙන මං ටක් ගාලා. හලෝ හිරුවා හලෝ හිරුවා ඔව් මේ ආනව පට්ට සීන් එක උනේ කියනාකෝ. ඔව් පට්ට සීන් එක උනේ. අර බතට දුලා ඉන්නේ. ඔව් ඌ කිව්වා කීපන්කො මගේ තලනවා කියලා. ඔව් මගේ අර සුද්දෝන් ඉන්නේ. සුද්දෝනින් කැමැත්ත අහලා මම ගෙනිල්ලුවා. ඌ කිව්වා මගේ තලනවා කියලා කිව්වා. නෑනේ උඹේ තලනවා කිව්වද? නෑනේ. ඔව් යකෝ ඌ කිව්වා පාලම කාට අර මෙහෙමයි කියලා. අද බං කොහොම හරි වැඩක් නෑ. ඔකට ඇඳෙන්න නැගිට ගන්න බැරි වෙන්න ගහන්න ඕන බං. ඔව් ඈ හරි හරි. ඒ වගේ වැඩක් නෑ කොල්ලෝ. ගහන්න ඕන ගහන්න ඕන. ඔව් අද බලපන් ඔකට ගහනවා ගැහිල්ලක් ඇඳෙන්න නැගිට ගන්න බැරි වෙන්න. ඔව් ඔව් ගහන්න ඕන ඈ. හරි. එළ කිට් මම උඹලගේ එකාට එනවා හරි. උඹ වරෙන් උඹ වරෙන් මම ඉස්සරහින් හරි උඹ වරෙන්. හරි එළ කිට්. හිරුවෝ හිරුවෝ මේ වරෙන් මේ වරෙන් වරෙන් කෝ වරෙන් කෝ ආයුධ ගෙනාවනේ ආයුධ ගෙනාවනේ ආයුධ තියෙනවනේ අද ගහන්න ඕන ගහමු, ගහන්න ඌ තලනවා ගහමු යන් ඉතින් ගහමු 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 යන් ඔත් තඩියා තඩියා ඔකට ගහමු. බතලයා ඔකා කියන්නේ විතරයි ගහනවා. කමලකුයි ඔක්කොම බැරිය. බලපන් ඔක්කොගේ බතලයාගේ උඹ කියන්නේ ඌ මගේ තලනවා කිව්වා. ඔය මැනික ඔයා බේත් බිව්වද? මම ගෑවෙන්නේ නැද්ද? මේ වරෙන් ජෝනා සීන් එක වෙලා තියෙන වරෙන් යන්න වරෙන් යන්න වරෙන් වරෙන් යන්න. වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ. මේ හෝ ඇයි මේ කොහෙද යන්නේ දැන් මොනවද වෙන්නේ? උන් බලපන් යකෝ මෙච්චර උඹට කිව්වා මේ වලියක් යන්න යන්න කියලා. යකෝ වලියක් යකෝ ඒක තමයි කිව්වේ. බතල දුලා ඉන්නේ ඌ මගේ තලනවා කිව්වා. ඔව් මේ වලි වලට නම් මං එන්නේ නෑ බං. දෝනි කියලා තියෙන්නේ වලි වලට යන්න එපා. දෝනි තොපි තමයි යකෝ මූ බලපන් කො තොපි තමයි යකෝ ගෑනු දාපන් පැත්තකට වලිය දාපන් ඉස්සරහට ගෑනුන්ට තොපි. අම්මෝ බං ඇයි බං උඹලා මට ගැව්වේ? තෝගේ කන පැලෙන්න තොපි ගෑනුන්ගේ වාල් යකෝ තොපි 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 තමා. මේ අහපන් මේ අහපන් පොඩි කාලේ ඉඳන් ඇට බෝල ගහපු අපිද නැත්තම් මේ අදී උඹට හම්බුන ගෑනු දිගේ බං කෝ උන් ඒ කතා කරලා වැඩක් නෑ බං. මට එන තරහ තොපිට මේ කාලේ ඉඳන් හිටපු යාළුවන්ට වඩා දැන් හම්බෙච්ච ගෑනු ඕ දෙන්න පුළුවන් තොපි වර මේ වරෙන් ඕකේ ඕක උඹට දාලා ගියාම තේරෙයි. තෝ එන්න බෑ ඊට පස්සේ අපි හොයාගෙන. හරි. දාලා ගියාට පස්සේ තෝ එන්න බා. තොපි ඕනේ නෑ කෝ තෝ එපා කෝ අපේ උන් ඉන්නවා. කන පැය විතර තෝ විනාඩි 10ක් යනවා අපේ උන්. තෝ එන්න එපා තෝ ආයේ පාරකවත් අහුවෙන්න එපා. තෝ මට පාරකවත් අහු. ගාන බලපන් කොහොමද පානව ගන්නකුවේ පානව කාට එන්නේ මං කෝල් එකක් ගන්නවා බලපන් අපේ වා ගාන බෑ ගාන බෑ කියලා ඊට පස්සේ මගේ උන් විනාඩි 10න් එනවා මෙතෙන්ට විනාඩි 10න්. බලපන් අද මට නෑ වැඩක් නෑ. උඹ. හෙලෝ හෙලෝ චුවා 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 විනාඩි 10න් වරෙන් පාලම ළඟට විනාඩි 10න් වරෙන් වලිය යන්න යන්නේ විනාඩි 10න් වරෙන්. මේ ගුවන් දේවල් තෝ දෙව් කියන කතා කරලා ඉතින් විනාඩි 10න් එනවා මගේ උඹට. මේක එනවා විනාඩි 10න් උඹේ මේක එනවා මේක බලපන්. යකෝ කවුරු නේද බොම්බිලියා මෙතන නා බලපන් විනාඩි මේක බොම්බිලියා බොම්බිලියා මේක. මේ අරු අලුතෙන් ටෝක් කරපු කෑල්ලක සීන් එකට වලියක් ඉල්ලනවා කියන්කෝ. උඹ මේ පාලම ළඟට ඉන්නලු පොඩ්ඩක් ඉඳහන් මං ඔකට කෝල් එකක් ගන්න. උන් තාම නෑ බලපන්කෝ. තාම නෑ. අම්මා අරු වන්නේ අරු වන්නේ ඔව්. හෙලෝ හෙලෝ මේ අපි දැන් මේ පාලම ගාවට එන ගමන් ඉන්නේ උඹලා පාලම ගාවට එලා ඉඳපන්. දැන් උඹ කිව්වනේ අපිට පාලම ගාවට එන්න කියලා. දැන් පාලම ගාවට එන ගමන් ඉන්නේ. යකෝ ඔව් තෝ එනකන් තමයි අපෝ ඉන්නේ. දැන් යකෝ මෙතන ඉන්නේ. ආ එනකන් බං දින්නේ එනකන් තමයි ආව ඉන්නේ වරෙන් යකෝ ඉක්මනට. උඹලා පාලම ළඟට වෙලා ඉඳපන්. අද කන්ඩ වෙන්නේ උඹලාට කෑමක් බලාගෙන ඉන්න. සුපිරි කෑමක් දෙන්නේ පාලම ගාවට වෙලා ඉඳපන්. ඔව් තෝ අපේ කయ్య විතරයි. වරෙන් යකෝ සෙට් එක එක්ක ඉන්නේ සෙට් එක එක්ක ඉන්නේ හරි. ආ වරෙන් වරෙන්. වරෙන්. ඔව් තෝ මගෙන් තව අද පාඩමක් ඉගෙන ගන්න වරෙන්. වරෙන් වරෙන්. උඹලාව සාලය අගොළුව කරෝලා උඹලාව සාලය අගොළුව කරෝලා හලෝ රුවා කියන්නේ මක්කයි සීන් එක. හෙලෝ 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 බොම්බිලියා බොම්බිලියා මෙහා බංකෝ පට්ට සීන් එක වෙලා තියෙන්නේ ආ. උඹට පුළුවන්ද කියන්කෝ විනාඩි 10න් පාලම ළඟට එන්න? ආ මං මේ කරොලි කුරුණ ගම ඉන්නේ ඔයි. ඔව් ඔව් පාලම ගාවට එන්න බෑ මං මේ කරොලි කුරුණ ගම ඉන්නේ. ඇයි මේ වැඩක් නෑ නේ බං උඹ වරින්කෝ කියන එක අහලා උඹලට ඕකනේ බං කරන්න බැරි. කරෝල දාපන් පැත්තකට කියන එක අහපන්. හරි හරි විනාඩි 10න් වරෙන් ආ එහෙනම් හරිනේ හරිනේ විනාඩි 10න් වරෙන්. හරි හරි. ආහා එන්න එන්න හරි. හැබැයි මේ බොම්බිලේ කියන්න එපා හරි. හරි හරි. ඉන්නවා මං එන්න. කරෝලත් ටිකක් ඉඳන් නෑ බං. ඒකත් හරි ආ. හ්ම්. මේ ඉන්නේ මූ තමයි ඩයල් එක. දෙනවා බලාගෙන අද උඹට මූ තමයි මේ ඉන්නේ. අම්මට ඉරුවයි ඒ මක්කයි වෙන්නේ? අම්මට බතල තුනක් දුන්නා. මං තමයි යකෝ කිව්වේ. බලපන් පේන සෙට් එක මේ සෙට් එක මේ. මට කතා කරේ. මං තමයි ඔය කතා කරේ. දැන් උඹ ගහනවා කිව්වනේ ඇවිල්ලා ගහපන් ඉතින්. ගහනවා තමයි යකෝ. උඹ කවුද යකෝ මට? උඹ කවුද යකෝ මට ආ? උඹ කවුද යකෝ මට? දැන් නම් අරු පිටි කන්නමයි යන්නේ මේ ෂේප් එකේ යම් බං මේ මෙතන හිටියොත් කන්න වෙන්නේ මේ යම යම. මේ මට නම් බෑ බං ගුටි කන්න මම යනවා ඈ. මට නම් බෑ දුවපන් අම්මා. ඒකත් ගිහිල්ලා ඉවක් කරේ අයියා අපි කා ගන්න ඕනේ නෑ. ඔය අයියා නෑ අයියා කා ගන්න ඕනේ නෑ අයියා අනේ අයියා. ඈ? නෑ අයියා නෑ. අම්මෝ ගැහුවා අම්මෝ ගැහුවා නේද? ඕ මට වලින් එකටද කතා කරේ? අම්මෝ මං නම් බෑ ගහ ගන්න අම්මෝ. අම්මෝ මං නම් යනවා අම්මෝ මං නම් යනවා අම්මෝ. මට අයියේ අනේ අයියේ අනේ අයියේ අනේ අයියේ මොකද්ද කරන්නේ? අර අල්ලන්න අයියේ රිදෙනවා අම්මෝ. අනේ ඔයා කෙල්ලව තියාගන්න අයියේ. අයියේ අම්මෝ. ගුටි කනවා කොහෙට යම මං මෙහෙට යන අරු ගුටි කනවා අම්මෝ. ඔය ආයේ මෙහාට ඔය ආයේ තෝ ආයේ ඊට පස්සෙන් ගිහිල්ලා තිබ්බොත් තෝගේ කන කුඩු කරන්න දැනගන්න තෝගේ ඔහොම නෙමෙයි ඊළඟට හරිද? හරිද? ගැව්වා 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 ගැව්වා. අම්මෝ මං නම් ආයෙ හරි යන්නේ නෑ මට නම් බෑ ගුටි කන්න. ඌ කවන මගුලක් කරගත්තද අම්මෝ. A few moments later.